මගේ YouTube එක නරඹන සියලුම දෙනා ආදරෙන් පිළිගන්නවා. මේ මම ඉන්දියාපු මැෂින් සෑදීම සඳහා මේ අන්තරේ මෙලදී ගත්තත් මේ අන්තරේ සමග තවත් මම ප්ලාන්ට් එකක් මෙලදී ගත්තා. මම ඒ ප්ලාන්ට් එකෙන් තමයි දිගටම වැඩ කළේ. මේ මැෂින් එක ඒ තරම් දුරට මම වැඩගත්තේ නැහැ. මේක මේ TIG welding plant එක 200k TIG welding Argun plant එකක්. මේකෙන් සෑහෙන දේවල් ටිකක් සුදු යකඩ welding කරන්න පුළුවන්. ඉතින් මම මේක විකුණන්නයි බලාපොරොත්තු වෙන්නේ. මට තව welding plant එකක් තියෙන නිසා මේකේ මිල වෙනවා රුපියල් 90000ක්. කැමති කෙනෙක් ඉන්නවනම් 01124032 දුරකථන අංකයෙන් විමසලා බලන්න කියලා කරුණාවෙන් ඉල්ලා සිටිනවා.